ගෙදර නෝනා වෙද නෝනා. මොකද මේ? මේ දුවට අසනීප වෙලා. පොඩ්ඩක් වාඩි වෙන්න, මම වෙදහරණියට එන්න කියන්න. එන්න. වෙදෙක් ඇවිල්ලා. මගේ මේ දුවට උනත් අමාරුයි. මේ ඉස්කෝලේ ගිහින් ඇවිල්ලා එයා නාන්න ගියා. ඊට පස්සේ වෙවුල වෙවුල උණ ගත්තා. ඉතින් මොනවද දුන්නේ බේතක් ඒකට? ඉඟුරු කතමාල් එහෙම තම්බලා දුන්නා. අපිට දාලා හරියට තුවාල. නහර හොඳටම දුර්වල වෙලා. මොකද මේ එයාට මොකද ලෙඩක් තියෙනවද මේ? හෝන් එකක් හැම වෙලේම කරනවද? ඔව් ඔව්. ඒක තමයි ඒක දෙයක් මෙයාට ආවා. මෙයාට මං බේත් ටිකක් දෙන්නම්. හා හා. පොන් එක අයින් කරන්න. හා හා. පොන් එකෙන් තමයි මෙයාට වැඩි හැදෙන්නේ. කඳුළු ඇස් වලින් කඳුළුත් ගලනවා. ඔව් ඒක තමයි කියන්නේ. ඔව්. ඔහොම ලෙඩ දෙන්නේ තුනගේ මේ මා ළඟට ආවා. පෙළක් අය හොඳටම අයින් වුණා. කෙනෙක් මැරුණා, කෙනෙක් දිලා මැරුණා, ආයෙ වතුරේ බහැලා මැරුණා. ඉවසන්න බෑ මොලේ මෙහෙම වෙච්චාම. ෆෝන් එකේ තියෙන මහා නාඩගම් පිටරටින් එවන ඒවා. ඒවා බලන්න එපා. ළමයින්ට දෙන්න එපා. උවමනා දෙයක් ඇහෙනම් ඒ පැය භාගයක් ඉස්කෝලේ ගන්න දෙයක් එහෙම බලලා ගත්තට කමක් නෑ. එහෙම දෙයක් ගත්තට කමක් නෑ. ඒක ඉන් පස්සේ අයින් කරන්න ඕනේ. ෆෝන් එක අයින් කරලා මං බේත් ටිකක් දෙන්න, ඒ ටික දෙන්න. මේ අඩු නැත්තම් ආයෙත් එන්න. මං නෝනා අර මේ මෙහෙම බේත් තවත් එහෙම තියෙන බේත් ටික හදලා මට ගේන්න බලන්න. පල් කිරි දැම්මද? දාලා. මේ ටික ළමයාට දෙන්න. හා හා. අනිත් අයට තුන් වේලක් දෙන්න. හා. හෙට දෙවේලක් දෙන්න. ගුලි කා ඇතුව. හා. අඩු නැත්තම් හා. හෙට උදේ එන්න, නැත්තම් මේ එන්න ඕනේ නෑ. හා. ඈ? හා. විතර නෑ. ඊට. සූර දාලා.